හරි කොහොමද අයිබෝන් මං අර කලින් පාඩමේ අර කිව්වනේ මේකේ thread safe නෑ කියලා. ඒක මොකද්ද කියලා මම දැන් පෙන්නන්න. මෙන්න මෙහෙමයි වෙන්නේ. thread එක දුවනවා කියලා කියන්නේ අපි හිතමු application එකක් run කරනකොට එක මොකක් හරි process එකක් parallel වෙන වෙනම දුවන්න පුළුවන්. එකම process එක process 1 කියන එක parallel දුවන. මම උදාහරණයක් ගත්තොත් මෙන්න මේ වගේ. අපි හිතමු මේක මම පෙන්නන්නම්. මෙන්න මෙතන මම ගත්තොත් එහෙනම් මෙන්න මේක parallel දුවන්න පුළුවන්. අපි හිතමු මේක ගන්නවා කියලා මම මේකට කියන්නම් thread 1 කියලා. මල්ටි ත්‍රෙඩඩ් කියලා කියන්නේ මෙහෙම කතාවක්. ඒ කියන්නේ මේකේ thread 1 ඊට පස්සේ මම මේකේ තව එකක් ගන්නවා thread 2 මේක තව එකක් ගමු අපි thread 3 හරි මෙන්න මේ thread 3ක දුවන්න පුළුවන්. එතකොට මේකේ බලන්න දැන් මේ සිංගල්ටන් කතාව මෙන්න මේක මේ class 1 මම මේක ඇතුලේ හැදුවොත් මම වෙන විදිහකට හදන්නම්. මෙතන බලන්න මම මේකේ හදනවා මෙහෙම class එක අර කලින් වගේමයි. හිතන්න මෙහෙම එකක් කියලා class ඊට පස්සේ මෙයාව ටිකක් හරි මේක පොඩි කරගමු. මේ ක්ලාස් එක තියෙනවා අර විදියමයි. අර ඉන්ස්ටන්ස් එක ගන්නවා මෙතන. අපි ගමු ඉන්ස්ටන්ස් කියන ප්‍රොපර්ටි එක. ඉන්ස්ටන්ස් get instance හරි අපි අර කලින් හදපු එක විදියම ඉන්ස්ටන්ස් කියලා ප්‍රොපර්ටි එකක් ගන්නවා. ඊට පස්සේ මේකට ගන්නවා අපි අනිත් එක. අනිත් ඉන්ස්ටන්ස් එක. අපි හිතමු මේකේ ඉන්නේ ඉන්ස්ටන්ස් 1 කියලා. හරි මේක එන්නේ එතකොට ඉන්ස්ටන්ස් 1 කියලා එන්නේ. ඊට පස්සේ මේ ඉන්ස්ටන්ස් 1 කියන එක මෙහෙමනේ එන්නේ. දැන් අපි කිව්වා මේක එකපාරේ කන්ස්ට්‍රක්ට් එක කෝල් වෙන්නේ කියලා. දැන් මේකේ ප්‍රශ්නයක් තියෙනවා මේ thread safe නැහැ කියලා කියන්න හේතුව තමයි මෙන්න මේකෙදි මේ thread එකේ මේ set එක ගත්තොත් මෙන්න මේ thread එකේදී මේක මං ගත්තොත් එimhe වෙන thread එකකට ආපහු දුවනවා මෙන්න මේ කට්ටියම. හරි. එතන මේකත් ආපහු සැරයක් කතා කරනවා මේ class 1 මොකක් හරි කියලා ආපහු දුවනවා. ඊට පස්සේ මං අරගෙන ගිහිල්ලා මේක මෙහෙම කරොත් එහෙම වෙන අනිත් thread එකේදී ආපහු ඒක දුවනවා මේ කන්ස්ට්‍රක්ට් එක විදියට. ඒ කියන්නේ මේ thread එකේදී එතකොට මේක singleton pattern එකෙන් එළියට පැනලා. ඒකයි කිව්වේ thread safe නැහැ කියලා. ඒ කියන්නේ මේ class එකේ මේ thread තුනේ දුවනකොට instance තුනක් හැදිලා. සාමාන්‍යයෙන් අපි වෙනන අපේ pattern එක අනුව මොකද්ද වෙන්න ඕනේ? එක class එකක් තියෙනවා එක instance එකයි කොච්චර thread. අපි ඒක code එකේ බලමු කොහොමද වෙන්නේ කියලා. මම පෙන්නන්නම් මේ code එක. දැන් අපේ code එකට ගියොත් දැන් මේකනේ අපි කලින් ලියපු code එක. මම මේ code එක පොඩ්ඩක් වෙනස් කරන්න මෙන්න මෙහෙම static අපි කියමු void create instance කියලා method එකක් ගමු. මේ අර code එකම මම වෙනසකට කරන්නේ මේක දාගන්නවා පොඩි method එකක් ඇතුලේ. මේක දැම්මට පස්සේ බලන්න මම මේක අයින් කරලා මේක ඇතුලට දාන්න. මේ දෙන්නම අයින් කරමු. instance. හරි. දැන් මේක instance එක ගත්තාම බලන්න අර code එකම මේ create instance කියලා call කරොත් තුන් පාරක් create instance කියලා ඒකමයි වෙන්නේ. හරි create instance කලින් වැඩේමයි වෙන්නේ. මෙතන ගිහලා මේක run කරොත් මේක save කරලා run කළොත් අර කතාවම අර කලින් අපේ output එකමයි දෙන්නේ. පෙන්නන්න. දැන් මෙතන output එක තියෙනවා. තියෙන්නේ same output වෙනසක් නැහැ code එකේ. ඒතර අපි මේක thread safe නැහැ කියලා කියන කතාව මම පෙන්නන්නම් ඇයි කියලා. ඒක මෙහෙමයි වෙන්නේ. එතකොට මම මේක thread එක දුවනවා. thread එකක තුනක දුවමු අපි. කියමු සාමාන්‍ය thread එකක දුවන්න මේ parallel කියලා class එකක් තියෙනවා. ඒකෙන් තමයි අපි එකකින් invoke කරනවා. ඊට පස්සේ method එක. ඔන්න පළවෙනි thread එක. පළවෙනි thread එකේ මම දුවනවා create instance කියලා එකක්. ඔන්න එක thread එකක්. හරි. මේව දුන්නාම එකයි. ඊට පස්සේ මම තව එකක් ආපහු දෙවෙනි thread එකේ. ඒක මේ පල්ලයට ගියමු. ඒතර පැහැදිලි. ඔන්න දෙවෙනි thread එක දුවන්න යන්නේ. දෙවෙනි thread එකේදී මම ආපහු කියනවා මෙතන create instance ආපහු දෙවෙනි thread එක දුවන්න කියලා. ඊට පස්සේ තුන්වෙනි thread එකක් දුවන්න කියලා. තුනක්. අර කලින් වගේම. හරි. ඔන්න දැන් තුනක් දිව්වා. දැන් බලමු මොකද වෙන්නේ කියලා. ඔන්න මෙතන පළවෙනි thread එක තියෙනවා මෙහෙම. පළවෙනි thread එකේ instance එකක් හදනවා අර විදිහටමයි. දෙවෙනි thread එකේ කියන්නේ මේ instance එක call කරනවා. හරි නම් අපිට වෙන්න ඕනේ මොකද්ද? construct එක එකපාරක් කතා කරන අර කලින් output එකම එන්න ඕනේ. මේක run කළොත් වෙන දේ බලන්න. මේක මම execute කරනවා. execute කරාම දැන් වෙච්ච දේ බලන්න. මම zoom කරලා පෙන්නන්නම්. දැන් බලන්න වෙලා තියෙන්නේ. අන්න instance call කියලා දෙපාර තියෙනවා construct එක දෙපාරක් call වෙලා. දැක්කද වෙච්ච දේ?
ඒකින්ද තමයි කිව්වේ මේක දැන් කන්ස්ට්‍රක්ටර් දෙක කෝල් වෙලා තියෙනවා කියලා මොකක්ද තේරුම? ඒ කියන්නේ මේක thread safe නෑ. thread safe නෑ කියලා කියන්නේ මේක ඉන්ස්ටන්ස් දෙකක් හදලා සිංගල්ටන් නම් මොකද වෙන්නේ? එක ඉන්ස්ටන්ස් එක හැදෙන්න ඕනේ කොච්චර වැඩ කළත්. හරි. කොච්චර කතා කරලත් එක ඉන්ස්ටන්ස් එක හැදෙන්න. අපි මේක ෆික්ස් කරගන්න හැටි බලමු. මේක මෙහෙමයි ෆික්ස් කරන්නේ. මං ගිහලා ආපහු මගේ ස්ටුඩන්ට් සිංගල්ටන් එකට දැන් මේ තියෙන අපි ලියපු කෝඩ් එක තියෙනවනේ. අපි වැඩිපුර මේකට අපි ගන්නවා මේකට අපි කියනවා ලොක් එකක් ගන්නවා කියලා. ඒ කියන්නේ ඉන්ස්ටන්ස් එකක් තියෙනවා නම් ලොක් කරනවා. ඉන්ස්ටන්ස් එකක් නැත්නම් ලොක් එක දිගහැරලා ඉවරලා මේක හදනවා. අපි මුලින්ම මේක වෙරියබල් එක එහෙමම තියාගන්න. අපි මෙතන තව එකක් අලුතෙන් ගන්නවා. මෙන්න මෙහෙම එකක්. හරි. ඒකට කියනවා private static read only. මේකට අපි ගන්නවා ඔබ්ජෙක්ට් එකක්. ඒකට අපි කියනවා lock කියලා. නැත්නම් අපි padlock කියලා ගමු. padlock. lock කරලා ඒක නිකන් ඔබ්ජෙක්ට් එකක්. මේක කියන්නේ null එකක් define කරනවා වගේ ඔබ්ජෙක්ට් එකක් define කරනවා. මොන පළවෙනි ස්ටෙප් එක. හරි. ඒක දැන් අපි හදලා තියෙන්නේ. ඊට පස්සේ දැන් මෙතනද කියලා කියනවා මෙන්න මෙහෙම. මේ instance කියලා එකක් තියෙනවනේ. මේ instance කියන එකේ මෙන්න මෙහෙම කතන්දරයක් ගන්නවා get එකේ. get එක ඇතුලේ මේ කෝඩ් එකේ මම තියෙනවා. හැබැයි අපි තව වැඩක් කරනවා මේක කලින් මෙහෙම එකක්. මම කියනවා lock කරන්න කියනවා. lock keyword එකක් තියෙනවා C# වල. ඊට පස්සේ අපේ instance එක. ඒ කියන්නේ instance lock එක කියන්නේ padlock එක. මේක lock කරන්න කියනවා. මේක lock කරන්න කිව්වට පස්සේ ඊළඟට මේ කට්ටියම අරගෙන ඉවරලා මේක ඇතුළට දාන්න. මේ සෙට් එකම. දැන් මෙන්න දේ බලන්න. දැන් මේක මම සේව් කරන්න. සේව් කරලා හරි මේකේ තියෙන මේ lock කියන keyword එක මෙතන නිකන් object එකක් ගත්තා. ඊට පස්සේ ඒකෙන් object එක lock කරනවා. ඊට පස්සේ ඒක call කරලා බලමු. දැන් මේක run කළොත් අර thread එකේම එතනට ගිහිල්ලා බැලුවොත් මේ තියෙන create instance කියලා තුනක් තියෙනවා. දැන් මේක run කරනවා. run කරාම වෙන දේ බලන්න. දැන් අපිට එතනට ගිහිල්ලා zoom කරලා බැලුවොත් අන්න අර පරණ කෝඩ් එකම තියෙනවා මේ එක කන්ස්ට්‍රක්ට් එකයි කෝල් වෙලා තියෙන්නේ. ඊට පස්සේ instance call කියලා තියෙනවා. මේක තමයි thread safe විදියට ලියන එක විදියක්. ඒ කියන්නේ එක විදි තියෙනවා. සමහරවිට අපි තියෙනවා තව එකක් තියෙනවා මේකම ලියනවා. ඕන හොයලා බලන්න මේ lazy කියලා තියෙනවා මේ type එකක්. lazy t කියලා අපි මේකට කියන්නේ. මේ lazy කියලා මේකෙන් ගන්නත් පුළුවන්. හරි එක විදි තියෙනවා මේ එක විදියක්. ඒකින්ද දැන් මේම තමයි සාමාන්‍යයෙන් අපි කෝල් කරන්නේ. හැබැයි මේකට මම ඇඩ්වයිස් එකක් දෙන්නම් මෙහෙම එකක්. ඔක තමයි විදිය. ඇඩ්වයිස් එකක් ගත්තම කියනවා නම් මෙන්න මෙහෙම කතන්දරයක්. හිතන්න දැන් අපි අහලා තියෙන මේ IOC containers කියලා. IOC containers කියන්නේ dependency injection එක පාවිච්චි කරන එක. මේ ASP.NET එක ගත්තාම ඒ වගේ container එකක් පාවිච්චි කරන්න. මේ Singleton ඒවා හදනවා. ඒකට හේතුව තමයි මම පෙන්නන්නම්. මේකට අලුත් project එකක් add කරලා right mouse click කරලා add new project කියලා මම මේකට ඇඩ් කරනවා නිකන් දැනට තියෙන ASP.NET application එකක්. මම කියනවා web and console අපි web application ඕන එකක් ගමුකෝ web application continue .NET 6 කියලා මෙතන තියෙනවා. මේ තියෙන්නේ මේකේ තියෙනවා මෙතන .NET 6 අපි .NET 6 එක කියන්නේ. ඊට පස්සේ මම මෙතන ගිහලා continue කරනවා. continue කළා මේකට දෙනවා Singleton web කියලා නිකන් ගමු. create දැන් මේකේ තියෙනවා බලන්න මෙතන program.cs එකේ මේ .NET 6 හින්දා මෙහෙම එන්නේ. .NET 5 නම් අපිට startup.cs එකේ තියෙන. මෙතන තියෙනවා බලන්න මේ ඇවිල්ලා dependency injection මම මේකට ගිහලා ගත්තොත් එහෙම මේකේ තියෙනවා හරි මෙහෙම එකක් ගමු. මෙතනට ගිහලා ගත්තොත් එහෙම app කියලා තියෙනවා. මෙතන build එකේ use කියලා තියෙන මේකේ මේ services වල උඩ මේ තියෙන මෙන්න මේ හරි. මම මෙතනට ගිහලා කිව්වොත් එහෙම builder.add singleton කියලා. builder.services.add singleton අන්න මෙතන අපිට දෙන්න පුළුවන් ක්ලාස් එකක්. ඕනම ක්ලාස් එකක්. මේක අර අමුතුවෙන් singleton කියලා ලියන්න ඕන තියෙන ඕනම ක්ලාස් එකක් මෙතන දෙන්න පුළුවන්. මෙන්න මේකට අනුව අපිට පුළුවන් මේ තියෙන්නේ මේ ලයින් එකේ. මෙන්න මේ add singleton. මේකට අනුව ඕන දෙයක් අපිට මේක කරන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන ගත්තොත් අර thread safe එකේ ඒ ටික ඔක්කොම මේ container එක ඇතුලෙන් කරලා දෙනවා. පුළුවන් තරම් මෙන්න මේ විදිහට පුරුදු වෙන්න. එතකොට අපිට බයක් නැහැ මේක thread safe ද නැද්ද කියලා අපිට singleton class එකක් ඉබේම හම්බ වෙනවා. ඕනම class එකක්. නිකන් අපි ස්ටුඩන්ට් කියලා ලියලා ඔය ID නම්මනම් කියලා ඒ ටික දාලා ඉවරලා ඕනම class එකක්
මේක සිංගල්ටන් පැටර්න් එකට ඇප්ලයි වෙනවා. මේක තමයි ලේසියෙන් විදිහේ මේ කන්ටේනර් එකක්. මේ කියන්නේ මේ ඩිපෙන්ඩන්සි ඉන්ජෙක්ෂන් එක යන මෙතන මේ add services to the container කියලා මේ කන්ටේනර් එක ඇතුළේ අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ add singleton කියන මෙතඩ් එකෙන් ඩිපෙන්ඩන්සි ඉන්ජෙක්ෂන් built in Microsoft එක තියෙන එක. ඔන්න ඔහම නැත්තම් අපිට මෙහෙම ලිව්වොත් අපිට මෙහෙම ලියන්න වෙනවා මේ thread safe එකක lock එකක් දාන්නවා නැත්තම් lazy t කියන මේ ක්ලාස් එක හරහා යන්න වෙනවා. මොකක් හරි එකකින් use කරන්න. ඊට වැඩිය lazy කන්ටේනර් එකක පාවිච්චි කරන්න. ඒ කියන්නේ IOC කන්ටේනර් එකක් කියලා කියන්නේ මෙන්න මේ program.cs එකේ ඇතුලේ පාවිච්චි කරන්න පුළුවන්. .NET 5 නම් මේක startup.cs එක ඇතුලේ තියෙන්නේ. configure services ඇතුලේ. මේ .NET 6 ඉඳන් මේ program cs එකේ තියෙන්නේ. add singleton. එතකොට අර singleton pattern එක එනවා. හරි. අපි ඊළඟ පාඩමේ හම්බෙමු.